Hello guys. අද ඔයගොල්ලෝ තුල එන්නේ question set 24 එකත් එක්ක. ඉතින් අදත් අපිට task හතරක් ලැබිලා තියෙනවා. ඉතින් අපි එකින් එක task එක complete කරගෙන යමු 24 එකේ. ඉතින් අපි පළවෙනි task එක විදිහට දීලා found out the details of the student who got the lowest mark in the subject science in the second term examination class which is study. අපිට කියන details හොයන්න කියලා student who got lowest mark in the subject of science second term. අපිට කියනවා අඩුවෙන්ම ලකුණු ගත්ත එක්කෙනාගේ ලෝවස් මාක් කියන්නේ අඩුවෙන්ම ලකුණු ගත්ත එක්කෙනා සබ්ජෙක්ට් එක සයන්ස් එක. සෙකන්ඩ් ටැබ් එක සයන්ස් සබ්ජෙක්ට් එකට අඩුවෙන්ම ලකුණු ගත්ත ස්ටුඩන්ට් හොයන්න කියලා කියනවා. එයාගේ ක්ලාස් එකත් අපිට ඕන කියලා කියනවා. හරි. එහෙනම් අපි හරි ලේසි ප්‍රශ්නයක් තියෙනවා. අපි ඒක මුලින්ම බලන්න ගමු. right මුලින්ම අපි select කියන keyword එක පාවිච්චි කරනවා. select කියන keyword එක පාවිච්චි කරලා අපි ඊට පස්සේ මේක search කරගන්නවා අපේ student exam mark record table එකකින්. ඊට පස්සේ ඒකට join කරගන්නවා අපේ subject table එක. ඊට පස්සේ තව වෙනම join කරගන්න ඕනේ අපේ exam time table එක. ඊට පස්සේ අපි තව පාරක් ඉන join කර අපි ඊට පස්සේ where clause එක where condition එක දාලා අපි condition එක check කරන්න ඕන. මේක minimum value එකකින් හින්දා මාක් එක අපේ කොලම් එක මාක් කියන එක දාගන්නවා. අපේ මිනිමම් මාක් එක ඕනේ හින්දා. ඊට පස්සේ මෙයා එකේ සබ්ජෙක්ට් එක බලන අපි සයන්ස් ද කියලා. ඊට පස්සේ ටර්ම් නේම් එක බලන අපි සෙකන්ඩ් ටර්ම් ද කියලා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙයාගේ 45යි කියන්නේ මාක් එක අරන් තියෙන්නේ අඩුම ලකුණු අරන් තියෙන 45. එතකොට අපි සිලෙක්ට් එකක් දාලා දැන් ලකුණු දාන්න නම් එයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්න පුළුවන් අපිට සබ් කුර එක ජෙනරේට් කරලා. එතකොට ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් කියන එක දාලා අපි from කියන එක දාලා අපි ගන්නවා student exam mark record table එකෙන් එයාගේ index number එක අරගෙන අපි එයාගේ කුවර එක සම්පූර්ණ කුවර එක වෙන කුවර tab එකට අරගෙන අපි ආයි select එකක් දාලා බලනවා. select index number first name last name gender contact number class name කියන ඔක්කොම fields ටික අපි check කරලා ගන්නවා. ඒක student එකෙන් search එකක් දාන අපි ඒකට join කරගන්නවා class එක class on ඊට පස්සේ අපි ඒක සර්ච් එක දාගන්නවා මාක්ස් වලින් ඉන්ඩෙක්ස් නම්බර් එකෙන් where clause එකෙන් අපි where condition එක දාලා අපි මේක සබ් කුවර එක ඒ ඉන්ඩෙක්ස් නම්බර් එකේ value එක ඇතුළට දානවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ result එක හම්බ වෙනවා. right ඉතින් මේ තමයි සම්පූර්ණම total කුවර එක. එතකොට වැරද්දක් තියෙනවා නම් ඔයාලට ඒ කුවර එක බලලා හදා ගන්න පුළුවන්. ඉතින් එතකොට අපි first question එක අපි මේ විදිහට ඉවර කරලා දැන් අපි යමු අපේ second question එකට. ඊට පස්සේ කියනවා අපිට arrange the marks obtained by all students for the science subject held on 2020 තුන්වෙනි මාසේ 15 වෙනිදා ascending order. අපිට කියනවා 2020 තුන්වෙනි මාසේ 15 වෙනිදා තිබ්බ exam එකේ science subject එකට ගත්ත ලකුණු ටික ascending order එකට මේ විදිහට arrange කරන්න කියලා. අපි මුලින්ම ගන්නවා select mark from student mark record table in a join subject. ඊට පස්සේ තව in a join එකක් දාගන්නවා exam term table එක. ඊට පස්සේ අපි where condition එක දාලා subject name එක බලනවා. අපි මෙතන අහලා තියෙන science නේ subject name එක science ද කියලා බලනවා. ඊට පස්සේ අපි බලනවා exam date එක අපි දීලා තියෙනවා 2020 3.15. හරිද? 3.15. ඊට පස්සේ අපි order by කියන එක පාවිච්චි කරනවා. මොකද අපි ascending order එකට මේගොල්ලෝ order කරන්න කියලා කියනවා. අපි මුලින්ම මේක order කරගමු. ඊට පස්සේ මෙතන order by කියන එක දාලා order by කරන්න ඕන මොකෙන්ද? mark කියන column එකේ. ඊට පස්සේ mark කියන එක අපි මෙතන define කරලා අපි ascending order කියන එක ගන්නවා. ඊට පස්සේ අපිට science එකේ data ටික ascending order එකට එනවා. ඉතින් තුන්වෙනි question එකෙන් තුන්වෙනි question එකත් අපි මේ විදිහට අපි task එක complete කරගත්තා. දැන් අපේ දෙවෙනි question එක task එක complete කරලා තියෙනවා. දැන් අපේ තුන්වෙනි question එකට යන්න තියෙන්නේ. Find the information of all students who obtain marks between 40 and 80 in mathematics subject examination held on 2027 2027 තිබ්බ exam එකේ mathematics subject එකට ලකුණු ගත්ත ලකුණු 40ත් 80ත් අතර ගත්තු ළමයින්ගේ details ටික ගන්න කියලා කියන්නේ. අපි මෙතනින් select marks from student exam mark record table in a joint subject. ඊට පස්සේ අපි ඒකේ common columns ටික දාලා අපි connect වෙන columns ටික දාලා අපි ආයෙ join කරගන්නවා අපි exam term table එක. exam term table එකේ join කරගෙන අපි මෙතන දානවා where condition එක දාලා අපි conditions ටික කියනවා මෙතන subject name එක ඇවිල්ලා mathematics. එතකොට අපේ තියෙනවා exam date එක ඇවිල්ලා mark එක තියෙනවා. mark එක between 40 and 80. හරිද? ඊට පස්සේ අපි ගන්නවා අපේ exam date එක ඇවිල්ලා 2020 7/10. හරිද? 2020 7/10. අපි ඒකත් මෙතනින් copy කරලා අරගෙන මෙතන paste කරමු. paste කරලා මෙන්න මේ විදිහට මම මේක execute කරනවා. මෙතන semicolon එක දාලා. අපි මෙතන semicolon එකක් දාමු. semicolon එකක් දැම්මා.
right ඊට පස්සේ මේක run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ විදිහට result එක අරන් දෙනවා right දැන් අපිට මෙතන ඇවිල්ලා තින්නේ result එක ඔක්කොම කියන්නේ mathematics එකේ මේ දවස held වෙච්චි mathematics subject එකේ between 40ත් 80ත් අතර රිසල්ට් එක තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් වෙන්න මෙතන. හරිද? අපිට පුළුවන් මෙතන mark කියන attribute එක වෙනුවට අපි මෙතන select all අපිට මෙතන star එක දාන්න පුළුවන් select all කියලා කියන්න. select all කියන එක දාලා අපිට පුළුවන් මෙතනට student table එකත් එනවා join කරන්න. student table එකත් එනවා join කරලා අපිට පුළුවන් ඕන නම් මේකේ result එක සම්පූර්ණ result එක ගන්න. ඒ කියන්නේ මෙතන දැන් තියෙන marks ටික විතරනේ. අපිට පුළුවන් ඕන නම් මේකේ marks ටික නැතුව marks ටිකත් එක්ක සම්පූර්ණ result එක ගන්න. ඉතින් ඔයාලට පේනවා දැන් මම ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරගත්තා මේක රන් කරාට පස්සේ මේ මාක්ස් වලට අදාළ සම්පූර්ණම ටික එයාගේ ෆස්ට් නේම් ලාස්ට් නේම් ඔක්කොම ටිකත් එක්ක ක්ලාස් නේම් ඔක්කොම ටිකත් එක්ක අපිට මේකේ රිසල්ට් එක මේගොල්ලෝ අරන් දෙනවා රයිට් එතකොට ඒ විදිහට තමයි අපි මේකේ තර්ඩ් ක්වෙස්චන් එක කතා කරේ තර්ඩ් ටාස්ක් එක කම්ප්ලීට් කරා ඉතින් අපි ලාස්ට් ටාස්ක් එක ගත්තොත් එimhe ලාස්ට් ටාස්ක් එක කියන්නේ අපිට මේ අපි ගත්ත රිසල්ට් එක ඕඩර් කරගන්න කියනවා ඩිසෙන්ඩින් ඕඩර් එකට හරි ඒ කියන්නේ වැඩි එකේ ඉඳන් අඩුවකට තමයි මේ පාර මේගොල්ලෝ කරන්න ඕඩර් කරගන්න කියන්නේ ඉතින් අපි ගන්නවා එකට ඕඩර් බයි කියන කීවර්ඩ් එක අපි මෙතනින් ඕඩර් කරගන්නේ මාක් එක ඉතින් මෙතනින් මාක් කියන මාක්ස් නෙමෙයි මාක් කියන කොලම් එක දාලා ඕඩර් බයි මාක් ඊට පස්සේ descend කියන එක DESC කියන එක අපි ටයිප් කරනවා ටයිප් කරලා මේක රන් කරගන්නවා ඔයාලා හොඳට බලලා තියාගන්න මෙතන තියෙනවා මාක් කියලා එක ඔයාලා හොඳට බලන්න ඒක මේ පැත්තේ descending කියන එක රන් කරාට පස්සේ මේ ඔක්කොම ටික රේන්ජ් ඒ කියන්නේ ඕඩර් එක මාරු වෙනවා රයිට් මේ විදිහට තමයි question set 24 එක අපි කතා කරේ ඉතින් අපි ඉක්මනට question set 25 එකත් එක්ක හම්බෙමු එහෙනම් හැමෝටම සුබ දවසක්